අයිබෝන් දෙපති අපි අද ඝනවස්තු වල පෘෂ්ඨ වර්ග ඵලය යටතේ ගිය වීඩියෝ එකෙන් කතා කළා ආධාරක සමචතුරස්‍රයක් වූ පිරමීඩයක වර්ග ඵලය. අද කතා කරනවා කේතුවක වර්ග ඵලය. මේ කේතුව කියන ඝනවස්තුව ඔබ දැකලා තියෙනවා. කේතුවක මොනවාද තියෙන කේතුවක හැඩය. ඔය කේතුවක් කියලා කියන්නේ අපි අර සරලව කියනවා ගොට්ටක්. ඔව් ඒකේ තියෙනවා වක්‍ර පෘෂ්ඨයක් තියෙනවා පතුලක් තියෙනවා කිරිගොට්ට කඩල ගොට්ට අයිස්ක්‍රීම් කෝන් එක ආන් කේතුවකට උදාහරණයක් මේ තියෙන කේතුවක රූපය එතකොට මේ කේතුවේ මොනවද තියෙන්නේ පතුලක් තියෙන ඍජු ඝන කේතුවක් ගැන කතා කරන්න මම මේ ලෑස්තියි ඍජු ඝන කේතුවක ලක්ෂණේ කේතුවක තියෙන පුතේ වක්‍ර පෘෂ්ඨයක් සහ වෘතයක් පතුල වෘතයක් එතකොට ඍජු කේතුවක් කියලා කියන්නේ මේ තියෙන්නේ කේතුවේ ශීර්ෂය ශීර්ෂයයි වෘතයේ කේන්ද්‍රය යාකරන රේඛාව කේන්ද්‍රය යාකරන රේඛාව ඒ කියන්නේ ලම්බෝස ඒ කේන්ද්‍රයයි ශීර්ෂය යාකරන රේඛාව පතුලට ලම්බ ගණන් ඒ කියන්නේ මෙතන කෝණේ ඍජු කෝණයක් නම් අපි ඒකට කියනවා ඍජු කේතුවක් කියලා මේ තියෙන්නේ ඍජු කේතුවක් අපි කතා කරන්නේ 11 පන්තියේදී ऋजु केतु एट ऋजु केतु लंब उसट तम उस गेला केतुदारृष्टे उस एलदारे रेखा लकुन एकट अभी एल उस गेलाट गण केतु गिने पतुल सहित गण केतु गेतु मनो दी पतुल उर्ते අපි හිතමු මේ කේතුවේ පතුල අරය ආරවෙච්ච වෘතයක් කියලා. එතකොට මේ වක්‍ර පෘෂ්ඨයේ පුතේ කේතුවේ වක්‍ර පෘෂ්ඨය හරියට පළල දිග ඇරියු. කේතු හැදෙන්නේ කේන්ද්‍රික ඛණ්ඩයේ. නෝ කේන්ද්‍රික ඛණ්ඩ මේ බල මේ කේන්ද්‍රික ඛණ්ඩයේ මේ ධාරයේ හේතු වෙන්න නවපු ගමන් කේතුවක් හැදෙනවා. එතකොට කේතුවේ තියෙන පෘෂ්ඨ දෙකයි අපි දන්න පෘෂ්ඨවලට පරිවර්තනය කරගත්තොත් ඒක පතුල කියන්නේ වෘතයක් වක්‍ර පෘෂ්ඨය කියන්නේ කේන්ද්‍රික ඛණ්ඩයක්. ඉතින් අපි 10 පන්තියේදී ඉගෙන ගන්නවා කේන්ද්‍රික ඛණ්ඩයක පෘෂ්ඨ වර්ගඵලය ගණනය කරන විදිය. කේන්ද්‍රික ඛණ්ඩයක පරිමිතිය ගණනය කරන විදිය. එතකොට අපි ඒව පාවිච්චි කරලා අපි මේ වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලය ඉස්සලා හොයාගමු. උර්තේක වර්ගඵලය හොයන්නේ කියලා අපි දන්නවා. ඒ නිසා වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලය. මම දැන් ඒ පැත්තට හැරෙනවා. මේ තියෙන්නේ කේන්ද්‍රික ඛණ්ඩේ. එතකොට උතේ ඔබ බලන්න මේ කේන්ද්‍රික ඛණ්ඩේ මේ උස කියලා කිය. මේ තියෙන්නේ කේන්ද්‍රික ඛණ්ඩේ අරය. L. ඒ කියන්නේ මේකේ මොන උසද? ලම්බ උස නෙමෙයි. මේක කපල දිග ඇරියාම උස වෙන්නේ මොන උසද? L උස. මේ උස තමයි L වෙන්නේ. මෙන්න මේ රේඛාව. මෙන්න මේ රේඛාව තමයි L. L උස. මේක කපල දිග ඇරියාම එන කේන්ද්‍රික ඛණ්ඩයේ අරය වෙන්නේ L. දැන් මේ රේඛාව කියන්නේ මොකද්ද? මේ කේන්ද්‍රික ඛණ්ඩේ ඡාප කොටස කියන්නේ මේ රූපතටානේ. මේ රූපතටානේ මෙහෙම පළල දිග ඇරියාම මෙන්න මේ වෘතේ පරිධිය නේද මේ ටික වෙන්නේ මේ වෘතය මේ පතුල පළල දිග ඇරියාම මේ රේඛාවට ඉන්නේ මෙන්න මේ වෘතේ පරිධිය මේ රේඛාව ඔබ දන්නවා මේක අරය r කියලා ගත්තොත් මේකේ පරිධිය කියන්නේ 2πr මේකේ පරිධිය 2πr අන්නේ ඒ ඒ ඒ දිග තමයි මෙන්න මේ ටික වෙන්නේ. එතකොට මේ රේඛාව දිග 2πr. ඔබ ඉගෙන ගත්තා 10 පන්තියේදී කේන්ද්‍රික ඛණ්ඩයක ඡාප කොටසේ දිග ගණනය කරන්න විදිය. ඡාප කොටසේ දිග ගණනය කරන්න ඕනේ කේන්ද්‍රික ඛණ්ඩයේ අරයයි කේන්ද්‍රික කෝණයයි. මේ කේන්ද්‍රික ඛණ්ඩය අරය L ඔබ පටල ගන්න එපා මේ වෘත්තය අරය r මේ කේන්ද්‍රික ඛණ්ඩේ වෙන් කරගත්තාම කේන්ද්‍රික ඛණ්ඩේ අරය l ඒ දෙක පටල ගන්න එපා මේකයි සංකේත දෙකක් පාවිච්චි කළේ පුතේ
මේ කේන්ද්‍රික ඛණ්ඩයේ අරය L කෝණය theta. එහෙනම් අපි අර 10 පන්තියේදී දැනුමින් ඉගෙන ගත්තා මේ කේන්ද්‍රික ඛණ්ඩයේ චාප කොටසේ දිග වෙන්නේ 360 theta ගුණ කිරීම 2 pi L. 2 pi r නෙමෙයි 2 pi L. මේ සම්පූර්ණ මේකේ පරිමිතිය වටේ පරිධිය ගත්තොත් එන්නේ 2 pi L r නෙමෙයි. සම්පූර්ණ රේඛාවේ දිග 2 pi L. එතකොට මෙන්න මේ චාප කොටසේ දිග වෙන්න ඕනේ මේ රූපයට හැටිය 360 තීටා ගුණ කිරීම 2 pi L. නමුත් අපි මේ චාප කොටසේ දිග දන්නවා මෙන්න මේ වෘත්තයේ පරිධියට සමානයිනේ. ඒ කියන්නේ 2 pi r. එහෙනම් 360 තීටා ගුණ කිරීම 2 pi L සමාන වෙන්න ඕනේ 2 pi r. ඔබ මෙන්න මේක හොඳින් තේරුම් ගන්නට ඕන. මේ චාප කොටසේ දිග මේකේ පරිධියට සමානයි. මේකේ පරිධිය 2 pi r. චාප කොටසේ දිග මේ රූප සටහනේට හැටියට 360 තීටා ගුණ කිරීම 2 pi L වලින් අපිට ලැබෙනවා. අය අපි 10 පන්තියේදී ඉගෙන ගත්තනේ කේන්ද්‍රික ඛණ්ඩයක පරිමිතිය. ඒ පාඩමේදී කියාගත්ත අපි දැනගත්තනේ කේන්ද්‍රික ඛණ්ඩයක චාප කොටසේ දිග බලන්නේ කොහොමද කියලා. චාප කොටසේ දිග බලන්නේ පරිධියෙන් 360 තීටා. එතකොට මේකේ පරිධිය මේ මිනුම් වලට හැටියට නම් 2 pi L. එතකොට 2 pi L වලින් 360 තීටා කියන්නේ මේ ටිකේ දිග, ඒ ටිකේ දිග සමාන වෙනවා 2 pi r වලට. දැන් පුතේ මේ සමීකරණයෙන් මම තීටා වල අගය ලබාගෙන තියෙනවා බලන්න. තීටා කියන්නේ මෙන්න මේ රාශිය. මේ රාශිය මෙතන තීටා තියෙන්නේ. එතකොට මේ රාශිය මේ රාශියෙන් බෙදලා මේකෙන් ගුණ කළාමනේ තීටා ලැබෙන්නේ. 2 pi L 2 pi r බෙදුවා 2 pi L වලින් ගුණ කළා 360 න් එතකොට එනවා තීටා. එතකොට තීටා සමානයි මං සුළු කරා මේකේ 2 pi 2 pi කැපිලා යනවා 360 r බෙදීම L මෙන්න තීටා වල අගය 360 බෙදීම 360 r බෙදීම L. ඔබ ඉගෙන ගත්ත 10 පන්තියම කේන්ද්‍රික ඛණ්ඩයක වර්ගඵලය මේ රූප සටහනේ ඇහිට කේන්ද්‍රික ඛණ්ඩයක වර්ගඵලය කියන්නේ වෘත්තයක වර්ගඵලයෙන් 360 තීටා. එතකොට වෘත්තයේ වර්ගඵලය මේ වෘත්තයේ වර්ගඵලය phi a phi l වර්ගය phi r වර්ගය නෙමෙයි. එහේ මේක l නේ අර. එතකොට මේ කේන්ද්‍රික ඛණ්ඩයේ වර්ගඵලය සමානයි 360 තීටා ගුණ කිරීම phi l වර්ගය. දැන් පුතේ මම තීට වෙනුවට ගන්නවා ඉස්සෙල් හොයාගත්ත අගය. තීට සමානයි 360 r බෙදීම l. ඒක මම දැන් මේකට යොදනවා. ඔන්න බලන්න ප්‍රවේශමෙන් තීට වෙනුවට 360 r බෙදීම l බෙදීම 360 ගුණ කිරීම phi l වර්ගය තමයි කේන්ද්‍රික ඛණ්ඩයේ වර්ගඵලය. දැන් ඔබට මම කේන්ද්‍රික ඛණ්ඩයේ වර්ගඵලය ලබා ගැනීම සඳහා ප්‍රකාශනයක් ගොඩනගන්නට මේ හදන්නේ ඒ ප්‍රකාශනය ගොඩනගන්නකොට තීරුම් ගන්න ඕනේ මම දැන් කේන්ද්‍රික ඛණ්ඩයක වර්ගඵලය ලිව්වා අපි 10 වසරේ ඉගෙනගත්ත දැනුමේ 360 තීටා ගුණ කිරීම phi l වර්ගයේ මේ රූප සටහනේ විදියට නම් ඊළඟට තීටා වෙනුවට මම අර කලින් ලබාගත් අගය ආදේශ කළා තීටා වෙනුවට 360 r බෙදීම l. දැන් මම මේක සුළු කරනවා ප්‍රවේශමෙන් බලා ගන්න මේක බෙදන්න එපා මේකේ. ඒ කියන්නේ 360 r 360 r රට l 360 න් බෙදන්න ඕනේ. ඒ කියන්නේ 360 න් එකෙන් ගුණ කරන්න ඕනේ. හරිනේද ඔබට? ඊළඟට ගුණ කිරීම phi l වර්ගය. දැන් මේක සුළු කරාම පුතේ 360 ට 360 කැපිලා ගියා. L එකකට L එකක් කැපෙනවා. එතකොට එන්නේ මොකද්ද? ඔව් එතකොට එනවා තුන්සිය බලන්න 360 r බෙදීම L බෙදීම 360 න් එක 360 න් බෙදනවා කියන්නේ 360 එකෙන් ගුණ කරනවා. එතකොට phi L වර්ගය හරි මේක සුළු කළාම එන්නේ මොකද්ද අන්තිම උත්තරේ? මෙතන r තියෙනවා
5RL උඩට එනවා 5RL යටට මොකුත් නැහැ 300 300 කැපුණා L එකකට L එකකට L එකක් කැපුණා ඉතින් මෙතන R තියෙනවා 5 තියෙනවා L තියෙනවා 5RL ඔන්න අපිට ආව ප්‍රකාශනය කේන්ද්‍රික ඛණ්ඩයක වර්ගඵලය 5RL මගින් ලැබෙනවා මොනවද මේක දැනගන්න ඕනේ තමයි R කියන්නේ පතුලේ අරය L කියන්නේ ඇල උස එතකොට මේ දෙක දන්නවනම් කේන්ද්‍රික ඛණ්ඩයේ වර්ගඵලය හොයන්න පුළුවන් අර තීට කෝණේ දැන් නැහැ මම මේ ඔබට කොටනගන්නේ එතන සූත්‍රය දැන් අපිට එහෙනම් මේ මුළු කේතුවේ පෘෂ්ඨ වර්ගඵලය කේතුවේ පෘෂ්ඨ වර්ගඵලය අපිට ලැබෙනවා උර්ධේ වර්ගඵලයේ 5R වර්ගය ඒකට එකතු වෙන්න ඕනේ 5RL කේතුවේ කේතුවේ පෘෂ්ඨ වර්ගය අපි ගත්තොත් කැපිටල් A කියලා A සමානයි 5RL එකතු කිරීම 5R වර්ගය ඔබට මේක පාවිච්චි කරන්න පුළුවන් අරය R පතුලේ L කියන්නේ ඇල උස ඒ දෙක දන්නව නම් කේතුක පෘෂ්ඨ වර්ගඵලය හොයන්න පුළුවන් අපි දැන් පුංචි ගාන හදමු පුතේ අපි බලමු මේ කේතුවේ අපිට දීලා තියෙනවා මෙහෙම L සෙන්ටිමීටර 12යි R සෙන්ටිමීටර 7යි මේක සෙන්ටිමීටර 7යි ඒ කියන්නේ අරය සෙන්ටිමීටර 7යි L උස සෙන්ටිමීටර 12ක් වෙච්ච ඍජු ඝන කේතුවක ඍජු ඝන කේතුවක් නම් තමයි පතුලේටින් නැත්තම් පතුල නැහැ ඉතින් අපිට දැන් සමහර විට කේතු තියෙන පතුලක් නැහැ එතකොට අර වක්‍ර පෘෂ්ඨයේ විතර දැන් ගොට්ටක් ගත්තා අයිස්ක්‍රීම් කෝන් එක හිස් කෝන් එකක් ගත්තා ඒකේ තියෙන්නේ එතකොට ඒ පතුල අර රවුම් මූණත නැහැ පුතේ වක්‍ර පෘෂ්ඨයේ විතරයි වක්‍ර පෘෂ්ඨයේ විතරක වර්ගඵලය හොයන්න සිද්ධ වෙනවා ඒ කියන්නේ ගොට් එක නැත්නම් හිස් අයිස්ක්‍රීම් කෝන් එකක වර්ගඵලය හොයන්න කිව්වොත් වක්‍ර පෘෂ්ඨය පමණයි එතකොට මේකෙන් ගන්න ඕනේ ඔබ මේ ටික පමණයි ඒ සමානයි 5RL ඍජු ඝන කේතුව ඝන කේතුව කුවම් පතුලත් එක්ක එතකොට වර්ගඵලය පෘෂ්ඨ වර්ගඵලයේ ඒ සමානයි 5R වර්ගයේ ධන 5RL 7 22 ගුණ කිරීම R 7යි 7 7 එකතු කිරීම 7 22 ගුණ කිරීම 7 12 මේක සුළු කරගන්න විතරයි තින් 7කට 7ක් 174 2014යි 154යි මෙතන 7කට 7ක් ගේ 12 2 24යි 12 2 24යි 2 26යි එතන ඒ ටික එකතු කරන්න 4 4යි 8යි 6යි 5යි 11යි 2 1යි 3යි 418යි වර්ග සෙන්ටිමීටර දැන් ඔය අපි කතා කරේ පුතේ ඝන කේතුවක පෘෂ්ඨ වර්ගඵලය ඔබ මේ සූත්‍රය තමා දැනගන්න ඕන මොකද්ද සූත්‍රේ ෆයර් වර්ගයේ එකතු කිරීම ෆයර් L තමයි ඍජු ඝන කේතුවක පෘෂ්ඨ වර්ගඵලය මේක අපිට ඔබ ගැටලුවක ස්වරූපයෙන් දුන්නොත් අබ ඒ කියන්නේ අපිට දෙනවා මේ කේතුවේ උස දෙනවා අපිට දෙනවා පුතේ ලම්බ උස දෙන්නේ අපි හිතමු අපි හදමු අරය 7යිම කියමුකෝ අරය 7යි ලම්බ උස ඇල උස නෙමෙයි දෙන්නේ මෙන්න මේ ලම්බ උස දෙනවා සෙන්ටිමීටර් 4 හරි දැන් මේකෙදි ඔබට හොයාගන්න වෙනවා ඇල උස L දැන් ඒක කියලා දෙන්න මම මෙහැසින්නේ ඔබට පේනවා මේ ඍජු කෝණී ත්‍රිකෝණේ මේ ටික 4යි මේ ටික 7යි එතකොට ඇල උස කියන්නේ මේ ටිකනේ මේ ටික ඒ කියන්නේ ඍජු කෝණී ත්‍රිකෝණේ කර්ණය ඇල උස අපි L කියලා ගත්තොත් L වර්ගය සමානයි 4 වර්ගය ධන 7 වර්ගය එතකොට L වර්ගය සමානයි 4 16යි 4 4 49යි 9 6 15යි 4 1 5 1 6 මූල L වර්ගය කියන්නේ 65යි L කියන්නේ මූල 65යි මේ ගණන්වලදී පුතේ අපි මූල ලකුණ තියාගෙන සුළු කරන්න දන්නේ නැහැ
අපි එල් කියන්නේ මූල 65 කියලාම තියනවා. කිසි ප්‍රශ්නයක් නැහැ. එල් කියන්නේ මූල 65යි. දැන් අපි මෙතෙන්ට යොදමු. එහෙනම් වර්ගඵලය සමානයි 5r වර්ගයේ ධන 5r l 7 22 ගුණ කිරීම 7 7 එකතු කිරීම 7 22 ගුණ කිරීම 7 වරක් මූල 65 මූල 65 එතකොට මෙතන 7යි 7යි කැපලා ගියා 4 2 14 එකේ 15 ඉතින් එන 154 මෙතන ප්‍රවේශමින් සුළු කරා 22යි මූල 65යි 22යි මූල 65යි එතකොට ඔබට මේ දෙක එකතු කරන්න මේක මූල මේක ඇවිල්ලා පරිමේය සංඛ්‍යාව මෙතන තියෙන්නේ කරණිය ඔබ ඒක දන්නවා ඉතින් මේ දෙක එකතු කරන්න බෑ ඔබට ඔබට සුළු කිරීම ගන්න පුළුවන් පහසු ගැටලු තමයි පුතේ විභාගයට දෙන්නේ මම මේ දුන්නේ ඔබට පුළුවන් වෙන්න ඕන මෙතනදී වර්ගමූලයක් මේ එල් වලට ගන්න බැරුව ගියොත් මූල ලකුණු තියාගෙන සුළු කරගෙන යන්න ඔබ මේකේ වර්ගඵලයේ විදියට පෘෂ්ඨ වර්ගඵලයේ විදියට මේ උත්තරේ තිබ්බනම් ඔබට ලකුණු තියෙනවා සමහර විට මේ වගේ ගණන් වලට ඔබට දෙන්න පුළුවන් ඊළඟට මූල 65 සඳහා අගයක් දෙන්න පුළුවන් ඒ මූල 65 සඳහා අගයක් දුන්නොත් ඔබ මේක පාවිච්චි කරලා අන්තිම උත්තරය හොයන්න අපි දැන් මූල 65 සඳහා අපි හිතමු මම දාල උත්තරයක් දෙන්න අපි ගමු මූල 65ක් ආසන්න 8 වරක් 8 64යි 8.1යි කියලා දුන්න කියනකෝ මූල 65 මූල 8 මූල 65 8.1යි එතකොට ඔබ මේක හදන්න වෙනවා ඔබට සිද්ධ වෙනවා 22 8.1 කින් ගුණ කළා ඒ උත්තරයට 154 එකතු කරන්න ඒක ඔබට කරගන්න පුළුවන් 22 8.1 කින් ගුණ කළා 154 කින් ගුණ කරන්න එහෙම නැත්නම් L උස හොයාගන්න බැරුව ගියොත් වර්ගමූලයක් පූර්ණ වර්ගමූලයක් මෙලෙයින මූල ලකුණු තියාගෙන උත්තරේ ලියන්න ඉතින් පුතේ ඔය වගේ ගැටලු ඔබට මේ පොතේ තියෙනවා දැන් අපි කතා කළේ ඔය අපි කතා කරේ කේතුවක පෘෂ්ඨ වර්ගඵල ඊළඟට අපිට තව එකක් තියෙනවා ඒක අපි මම ඊළඟ වීඩියෝ එකෙන් කතා කරන්නම් ගෝලයක පෘෂ්ඨ වර්ගඵල ඒක ගන්න මේ අභ්‍යාසය මේකට අදාළ අභ්‍යාසය 4.2 ඔබේ පොතේ 4.2 අභ්‍යාසය සම්පූර්ණ කරලා ගෝලයක වර්ගඵල හොයන්න සූදානම් වෙන්න තෙරුවන් සරණයි